Hi. Facebook එකේ මුදල් උපයන්න පුළුවන් සුපීරිම මෙතඩ් එකක් දැනගන්න කැමති නැද්ද? අද මේ වීඩියෝ එකෙන් කතා කරමු Facebook එක හරහා මුදල් උපයන්න පුළුවන් සුපීරිම මෙතඩ් එකක් ගැන. ඔයාට ඉතින් මේ වැඩේ part time job එකක් විදිහට කරලා හොඳ ගාණක් හොයාගන්නත් පුළුවන්. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. වීඩියෝ එකට යන්න කලින් පහතින් තියෙන subscribe button එක click කරන්නකෝ. මොකක්ද අපිට මේ Facebook එකේ කරන්න තියෙන්නේ? එක Facebook page එකක් හදාගන්න එක. දෙක ඔයා හදාගත්ත page එක audience එක attract කරගන්න එක. තුන sponsors බාර ගැනීම. අපිට දැන් ඕනේ වෙන හොඳ niche එකක් මේ Facebook page එක හදාගන්න. ඔයාට ඒකට සිද්ධ වෙනවා ඔයාට sponsors ගන්න පුළුවන් විදිහේ niche එකක් research කරලා හොයාගන්න. එහෙම niche එකක් research කරලා හොයාගත්තට පස්සේ ඔයා එන්න Facebook login page එකට. දැන් තියෙනවාට Facebook account එකට login වෙන එක හරි account එකක් හදාගන්න එක හරි. account එකක් හදාගන්න මෙන්න මෙතන create new account කියන එක උඩ click කරගන්නකෝ. දැන් මෙතනින් ඔයාගේ first name last name මෙන්න මේ section එකෙන් fill කරගන්න. මෙතනින් ඔයාගේ email address එක දෙන්න. මෙතනට ආයෙමත් email address එක දෙන්න. මෙතනට හොඳ strong password එකක් දෙන්න. මෙතනින් birthday එක තෝරලා මෙන්න මෙතන gender එක තෝරන්න. දැන් sign up කරන්න. දැන් ඉතින් තියෙන email address එක verify කරගන්න. ඔයා එන්න Gmail එකට. ඔයා Gmail එකට ආපු ගමන් බලා ගන්න පුළුවන් Facebook එකෙන් mail එකක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයා මේ mail එක උඩ click කරලා Facebook එකෙන් ඇවිල්ලා තියෙන mail එක copy කරගන්න. දැන් ඔයා ආයෙමත් එන්න Facebook login page එකට ඇවිල්ලා මෙන්න මෙතන code එක paste කරගන්න. දැන් continue කරන්න. Facebook account එක නම් හරිනේ. දැන් තියෙන Facebook page එක හදාගන්න. දැන් මෙතනින් plus mark එක උඩ click කරගන්න. දැන් මෙතනින් page තෝරන්න. page එකට හොඳයි කියලා හිතන නමක් මෙන්න මෙතනින් දෙන්න. මතක තියාගන්න නමක් තෝරලා දෙද්දි ඔයාගේ niche එකට ගැලපෙන නමක් දෙන්න. මෙතනට page එකට related category ටිකක් තෝරලා දෙන්න. පල්ලෙහින් page එකට bio එකක් තෝරලා දෙන්න. දැන් create page දෙන්න. දැන් මෙතනට ඔයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් දෙන්න. මෙතනට ඔයාගේ ෆෝන් නම්බර් එක දෙන්න. මෙතනින් ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න. මේ ටිකෙන් ඔයාගේ ඇඩ්‍රස්, town, city, postal code ටික fill කරගන්න. මෙතනින් ඔයා page එකේ active in hours ගන්න දීලා next කරන්න. මෙතනට ඔයාගේ profile picture එකයි මෙතනට cover photo එකයි දෙන්න. නෑ මේකට අපිට මෙන්න මෙයා ඉන්නවා. ඔයා එන්න Canva එකට. මෙන්න මෙතන sign up for free කියන එක ක්ලික් කරලා Google එක හරහා account එකක් හදාගන්න. දැන් මෙතන logo කියලා search කරගෙන මෙතනින් filter එක යටතේ free කියන එක ක්ලික් කරලා apply කරන්න. මෙන්න මෙතනින් ඔයාට පුළුවන් ඔයා කැමති logo එකක් තෝරගෙන customize කරගන්න. ඔයා කැමති logo එක උඩ ක්ලික් කරන්න මෙතනින් customize යන්න. දැන් ඔයාට පුළුවන් මේ logo එක ඔයාට කැමති විදිහට වෙනස් කරගන්න. දැන් තියෙන download කරගන්න. ඒකට මෙන්න මෙතන share button එක click කරගෙන මෙතනින් download click කරන්න. file type එක png තියලා ආයෙමත් download කියන එක click කරගන්න. දැන් ආයෙමත් Canva home page එකට එන්න. මෙතනින් search කරගන්න Facebook cover photo කියලා. දැන් ඉස්සෙල්ලා වගේ field එක ගිහිල්ලා free දෙන්න. දැන් තියෙන customize කරගන්න. දැන් තියෙන මේ cover photo එක download කරගන්න. ඒකට මෙතන share button එක click කරා මෙතනින් download දුන්නා. මෙතනින් file type එක png තියලා ආයෙමත් download දුන්නා. දැන් ඔයා ආයෙමත් එන්න Facebook එකට. මෙතනට ඔයා හදාගත්ත logo එකයි cover photo එකයි upload කරගන්න. දැන් මෙතනින් next කරන්න. දැන් මෙතනට ඔයාගේ WhatsApp number එක ඕන නම් add කරගන්න. WhatsApp number එක දෙන්න ඕන නැත්නම් skip කරන්න. WhatsApp number එක දෙන්න ඕන නම් WhatsApp number එක දීලා ඉවරලා next කරන්න. ඔන්න ඉතින් දැන් page එකත් හදලා ඉවරයි. page එක හැදුවොත් කොහොමද ඉතින් මුදල් හොයන්නේ? ඒකට වට සිද්ධ වෙනවා ඔයාට මහන්සිලා ඔය page එක reach කරගන්න. හරි ඒකට වට කරන්න තියෙන ඔයාගේ niche එකට ගල්පෙන videos, posts share කරලා ඔයාගේ page එක වටා audience එකක් හදාගන්න එක. Facebook එකේ තියෙන තරංගකාරීත්වය සහ මිලියන ගණනක් users ඉන්න නිසා ඔයාට මේ page එක ඉක්මනින්ම grow කරගන්න පුළුවන්. ඔයා අනිවාර්යයෙන්ම වෙන කාගේ හරි videos දානවා නම් උදාහරණයක් විදිහට music video කියමු. ඔයා අනිවාර්යයෙන් මේ videos description එකේ music video එකේ credits දාන්න.
ඔයා මේ Facebook page එක grow කරගත්තට පස්සේ ඔයාට අනිවාර්යයෙන්ම customers ලාගෙන් එයාලගේ business එක promote කරගන්න කියලා sponsors ඉල්ල ගන්නවා. මෙන්න මේ වැඩේ Facebook එක කරා මාසෙට අඩුම 20000කට වඩා හොයන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ වැඩේ Instagram වලින් උත් කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයා ඔය වැඩේ කරන්න පටන් ගන්න කලින් කරන්න තියෙන එකම එක වැඩයි. ඒ තමයි අපිව subscribe කරන එක. Do it! Just do it! Do it!